මම අද කියා දෙන්න යන්නේ කොහොමද SSTV එහෙම නැත්නම් Slow Scan Television game එක කරන්නේ කියලා. ඇත්තටම මේක ඔයාලට කරන්න හරිම ලේසි. ඔයාලා ඉස්සෙල්ලාම මම මේ කියා දෙන විදිහට මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරන්න. මේක Android iOS සඳහා සහාය දක්වනවා. මේ ඇප් එක ඉස්සෙල්ලාම ඉන්ස්ටෝල් කරගන්න. ඊට පස්සේ ඒ ඇප් එක ඔන් කරලා මම මේ දෙන වීඩියෝ එක ප්ලේ කරන්න. මේකේ ඉන්නේ ටෝන් එකක්. මේක විනාඩි 3කට ආසන්න ධාවන කාලයකින් යුක්තයි. මේක සම්පූර්ණයෙන් ස්කෑන් කරනකොට ඔයාට පේනවා ඔයාගේ ඒ සවුන්ඩ් එක, ඔයා ප්ලේ කරන සවුන්ඩ් එක ඉමේජ් එකක් බවට කන්වර්ට් වෙනවා. ඔයාට මේකට මොබයිල් එකක්, තවත් මොබයිල් එකක් පාවිච්චි කරන්න වෙයි. එහෙම නැත්නම් ලැප්ටොප් එකකින් වගේ ප්ලේ කරන්නත් පුළුවන්. ඒ කියන්නේ ඔයාලා ඔඩියෝ එක ප්ලේ කරන්න ඕනි එක මැෂින් එකකින්. එහෙම නැත්නම් මේ ඩෙස්ක්ටොප් එකක් හෝ ලැප්ටොප් එකක් හෝ නැත්නම් වෙනත් මොබයිල් ෆෝන් එකක් පාවිච්චි කරන්න පුළුවන්. එක ෆෝන් එකකට අර මං කිව්ව ඇප් එක ඉන්ස්ටෝල් කරලා ඒක ඕපන් කරන්න. එයා ඕපන් කරපු ගමන්ම ස්කෑන් කරන එක පටන් ගන්නවා. ඊට පස්සේ ස්කෑන් කරනකොට ඔයාට පේයි ඒක ඩිකෝඩ් වෙනවා. ඩිකෝඩ් වුණාට පස්සේ ඉමේජ් එක ෆෝන් එකේ සේව් වෙනවා. එහෙම නැත්නම් ඔයාට එතන අයිකන් එකක්ම තියෙනවා සේව් කරන්න කියලා. ඒක සේව් කරලා ඔයාගේ ෆෝන් එකේ ගැලරි එකට සේව් කරගන්න. ඊට පස්සේ මම මෙතන උඩින් දාන ලින්ක් එකෙන් ගිහිල්ලා මේ ෆෝම් එක ෆිල් කරන්න. ඔයාගේ වැඩ කරන ඊමේල් එකක් ඇතුළත් කරලා ඔයාගේ විස්තර ටික ලබා දීලා අන්තිමට තියෙනවා SHTV image කියලා. ඒකට ඔයා ඩිකෝඩ් කරගත්ත ඉමේජ් එක අප්ලෝඩ් කරන්න. අනිවාර්යයෙන්ම ඔයාලගේ JID එක ජෝටා වෙබ්සයිට් එකේ ලියාපදිංචි වුණාම ඔයාලට හම්බෙන කෝඩ් එක මේකේ ටයිප් කරන්න. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ සබ්මිට් කරන්න. ඔයාලගේ ඊමේල් එකට පුංචි කාඩ් එකක් ලැබෙයි. Thank you.